හෙලෝ ළමයි, මේ ඉතින් මේ අපි අලුතෙන් ගෙදරක් හදාගෙන යනවා. ඉතින් ඒ ගෙදර මේ අපි හදපු පැලයක් නෙමෙයි ළමයි. මේක ඇත්තටම මේ ඉබේ පැලවෙලා තියෙන පැලයක් මේ ගස්ලොප් පැලේ. ඉතින් මේ ඒකේ ගෙඩි ගොඩාක් හැදිලා තියෙනවා ළමයි. ඇත්තටම මේ දකිද්දි මාර ආස හිතෙනවා. මේ ඇත්තටම මේ ඉඩමේ මේ හැදිච්ච පළවෙනි මේ කියන්නේ හැදිලා ගන්න පුළුවන් වෙච්ච පළවෙනි පලදාව මේක. ඉතින් මට ඇත්තටම හරිම ආසයි ළමයි මේ අපි අලුතෙන්ම හදපු මේ ඉඩමේ හදපු ගෙදරනේ මේක මේ පැලවෙලා තියෙන්නේ. ඉතින් මට හිතුණා ඒක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන කියලා. ඔයාලත් එක්ක ෂෙයා කරගන්නට වඩා මට ඇත්තටම මේක මගේ මෙමරි එකක් විදිහට මට මේක මේ තියාගන්න ඕනි කියලා හිතුණා. මං ඔයාලටත් පෙන්නන්නම් ඒ ගහ. මේ බලන්නකෝ ළමයි. මේක ඇත්තටම මේ අපි හදපු එකක් නෙමේ ළමයි. මේක මේ ඉබේ පැලවෙච්ච මේ ගස් ලැබු ගහක්. ඒකේ දැන් මේ ගෙඩිත් හැදිලා තියෙනවා. ගෙඩි හැදිලා ගෙඩි ඉදිලා තියෙනවා ළමයි. මේ. මාරම ආස හිතෙනවා ළමයි. මාරම ලොකුවට හැදිලා තියෙනවා ගස් ලැබු. මේ ඉතින් මේ ඉඩම හැදිච්ච මේ පළවෙනි ගහෙන් පළවෙනි පලදාව අපි කඩන්න හදන්නේ. ඉතින් අපි කඩමු ඉතින් මේ ගස් ලැබු ගෙඩි. චුට්ටක් සවුත් වෙලාද මන්ද ළමයි. අපිට දවස් දෙක තුනකින් එන්න බැරි වුණානේ. වාව් කොහොමද සයිස් එක ළමයි? ඉතින් මගේ ඉඩමේ පළවෙනි පලදාව ඉතින් මේක.